අදදරන සමගී. සුන්දර ඉතාලියේ වැටුප් සහිත රැකියා ලබා දෙන බව පවසමින්. කාන්තාවන් පිරිසක් මෙරට පුද්ගලයින් රවටාගෙන ගිය කූට ව්‍යාපාරයක් පිළිබඳව අද දෙරණ උකුස්සට තොරතුරු අනාවරණය වුණා. අද උකුස්සා අනාවරණය ඒ පිළිබඳවයි. ඉතාලියේ ඉහළ වැටුප් සහිත රැකියා සඳහා පුද්ගලයින් යවන බව පවසන මෙම ව්‍යාපාරය පවත්වාගෙන ගොස් ඇත්තේ මීගොඩ ප්‍රදේශයේදී. මේ සම්බන්ධයෙන් තොරතුරු සොයා බැලූ උකුස්සාට අනාවරණ වුණේ කාන්තාවක් ඇයගේ සොහොයුරිය සහ මව සමග එක්ව මාස 3ක් තුළ ඉතාලියේ රැකියාවලට යවන බව පවසමින් පුද්ගලයන්ගෙන් රුපියල් ලක්ෂ 3000ක් 7ක් අතර මුදලක් ලබා ගන්නා බවයි. ඒ අදාළ කාන්තාවගේ පියා ඉතාලියේ සිටින බව පවසමින් පොරින් නැම්බසීමද උපැන්න සහතිකය ඔරජිනල් ට්‍රන්ස්ලේට් කල සීල් කරන්න ඕනද සීල්ගල අස්සන් කරන්න ඕන තන මුන්මන පස්පෝට් නැතු දී සදන් හුන් අපට හොටල් එක නම්බර ඇදුන් හොටල් මයුරකෝගල කතාර ඉතාලි අප ලංකාවකෙක්වත් නෑ කෝල්ලයක් ගන්න කොට ගන්නන්නේ. මෙහිදී ඉතාලියේ රැකියා ජාවාරම සිදුකරන කාන්තාවන් විසින් මුදල් ලබා ගැනීමේදී කිසිදු සැකයක් ඇති නොවන අයුරින් ඒ සඳහා ලියකියවිලිද ලබා දී තිබුණා. අනතුරුව උකුස්සා ජාවාරමට හසු පුද්ගලයින් සමග අදාළ කාන්තාවන් හමුවීමට ගිය අතර එහිදී ඔවුන් ඉල්ලා සිටියේ මේ සම්බන්ධයෙන් පොලීසියට පැමිණිලි නොකරන ලෙසයි. විදෙස් රැකියා ලබා දෙන නීත්‍යානුකූල සහ විශ්වසනීය ආයතන මෙලෙස කටයුතු කරන්නේද. ඉදිරියේදීත් මෙවැනි කූට සිද්ධීන් රට හමුවේ අනාවරණය කිරීමට උකුස්සා සිරුවෙන්. ETI තැන්පත්කරුවන් සහ එම මූල්‍ය ආයතනය පවරා ගනු ලැබූ බව කියන පෞද්ගලික සමාගමක සේවකීන් අතර අද පස්සරුවේ නොසන්සුන් තත්ත්වයක් හටගත්තා. ඒ එම සමාගම අසලදී ETI තැන්පත්කරුවන් සිදු කළ විරෝධතාව අතරතුරයි. ETI තැන්පත්කරුවන් සුරකීමේ ස්වාධීන සංගමය බුරැල්ලේ පිහිටියම මූල්‍ය ආයතන ඉදිරිපිටට අද දහවල් පැමිණ විරෝධතාවයක නිරත වුණා. එම පෞද්ගලික සමාගම ETI මූල්‍ය ආයතනය පවරාගෙන ඇති බවට උන්හිදී චෝදනා කළ අතර එලෙස පවරාගෙන ඇත්නම් එය තහවුරු කෙරෙන ලියවිල්ලක් ලබා දෙන ලෙසයි විරෝධතාකරුවන් ඉල්ලා සිටියේ. එහිදී නොසන්සුන් තත්ත්වයක් හටගත්තා. පසුව අදාළ සමාගමේ හිමිකරුවෙකු බව පැවසෙන පුද්ගලයෙක්ද එහි පැමිණි. නොසන්සුන් තත්ත්වයක් අතරතුර කාන්තාවක් විසින් අදාළ ආයතනයේ සේවකයෙකුට හිස් ආවරණයකින් පහර දෙන ආකාරය මෙලෙස දක්නට ලැබුණා. මේ අතර පොලිසියේ මැදිහත්වීමෙන් අදාළ පෞද්ගලික සමාගමේ සේවකයන් පිරිස ආයතන පරිශ්‍රයෙන් පිටත් කර යැවුණා. ආයුධ බෑගයක් නිසා පුලියන් කුලම කැලේ අද යුද හමුදා මෙහෙයුමක් දියත් කෙරුණා. ඒ ගැන තොරතුරු ඇතුළුව තවත් පුවත් කිහිපයක් දැන්. බෞනියාව පුලියන් කුලම පුදුර් නාගතම්පිරාන් කෝවිල දක්වා මාර්ගයේ ඊයේ ගමන්ගත් පුද්ගලයෙකු පොලිස් නිලධාරීන් දැක සිය ගමන් මල්ල විසිකර කැලෑබදු ප්‍රදේශයකට පලා ගොස් තිබෙනවා. ඔහුගේ හැසිරීම පිළිබඳ සැක කළ පොලිස් නිලධාරීන් අදාළ බෑගය පරීක්ෂා කළ අවස්ථාවේදී දැක ඇත්තේ LTTE සංවිධානයේ නිෂ්පාදනය කළ වර්ගයේ අත්බෝම්බ 4ක්, පිස්තෝලයක්, උණ්ඩ තොගයක් සහ අධි ප්‍රෝටීන විටමින් පෙති විශේෂයක් එහි ඇති බවයි. අදාළ සැකකරු පලාගිය පුදුරු කැලෑබද ප්‍රදේශය තුළ මීට පෙර LTTE කඳවුරු පැවති බැවින් එම ප්‍රදේශයේ පොලිස් නිලධාරීන්, පුරියන් කුලම පොලිස් විශේෂ කාර්ය බලකා නිලධාරීන් සහ යුද හමුදා නිලධාරීන් එක්ව විශේෂ විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා. මුතුරාජවෙල පට්ටිවල වෙල් රක්ෂිතය කොටසේ ඊයේ පස්වරුවේ හටගත් ගින්නකින් මේ වන විට අක්කර 200කට අධික භූමිභාගයක් විනාශ වී ඇති අතර රක්ෂිතයට යාබදව පිහිටි පුබුදුගම ගම්මානයට ගින්න පැතිරී යාම වැළැක්වීම සඳහා ගුවන් සහ යුද හමුදා දැඩි උත්සාහයක නිරත වනවා.
පුත්තලම බස් නැවතුම්පළට බස් රථ ඇතුල් කිරීමේ ගාස්තුව වැඩි කිරීමට විරෝධය පළ කරමින් ලංගම සහ පෞද්ගලික බස් රථ රියදුරන් ඊයේ සිට සිය බස් රථ නැවතුම්පළ වෙත රැගෙනීමෙන් වැළකී සිටිනවා. ඊට විසඳුමක් ලබා දීමට පුත්තලම නගරාධිපති කේ බයිස් මහතා එම පරිශ්‍රය අද සාකච්ඡාවක් කැඳවා තිබූ අතර ඊට එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී හෙක්ටා පුහාමි මහතා දෙක්ව සිටියා. එහිදී පුත්තලම වෙලා සටහන් කාර්යාලයේ ස්ථානාධිපතිවරයා සහ මන්ත්‍රීවරයා අතර ගැටුම්කාරී තත්ත්වයක් ඇති වුණා. ශ්‍රී ලංකාවට විශ්ව විද්‍යාල ලෝක කුසලන ක්‍රිකට් වරම් මහිමි වේද ක්‍රීඩා තොරතුරු මේ විරාමයේ අනතුරුව.